right? So දැන් මම කිව්වා වගේ අපි හිතමුකෝ A100 කියන සෙල් එකට යන්න. කොහොමද යන්නේ? ඔක හොයන්න නැතුව මෙතනින් අපිට ඕන ඇඩ්‍රස් එක ටයිප් කරලා එන්ටර් කරාම මේ සෙල් එකට අරන් යනවා. So කවුරු හරි මේකේ කෙලවරටම ගිහිල්ලා තියෙනවද මේ ෂීට් එකේ? right. කීබෝඩ් එකේ බලන්න මේ කී එකක් තියෙනවා home end කියලා කීස් දෙකක් තියෙනවද? home කියලා කී එකක් තියෙයි end කියලා. keyboard එකේ home key එකයි end key එකයි සාමාන්‍ය numpad එක තියෙනවා numpad එක උඩින් තියෙයි numpad නැති ඒවා වල එක්ක arrow keys වල නැත්නම් අර corner එකේ තියෙන enter key ඒ හරිය තියෙනවා එතකොට දැන් key එක හොයාගත්තද home key එකයි end key එකයි right control key එක press කරගෙන control එක press කරගෙන end එක press කරන්න ගියද එන ෆන්ක්ෂන් එක enable වෙලා ඇති. යන්නේ නැද්ද? හරි. ගියේ නැති වුණාට කමක් නැහැ. right. සාමාන්‍යයෙන් වැඩ කරන්න ඕනේ. right. control එක දැන් මගේ එක ගියා. right. control එකයි end එකයි press කරාම අන්තිම cell එකට යනවා. ඒ වගේම control එකයි home එකයි press කරාම පළවෙනි එකට එන්න ඕනේ. control එකයි home එකයි press කරාම A1 cell එකට එනවා. control end එක press කරාම last cell එකට යන්න ඕනේ. right. කොහොමද idea එක තිබ්බනම් හරි normal desktop keyboard එක මෙන්න මේ විදිහට යන්න පුළුවන්. right. so ඒක last cell එක වෙන්නේ XFD 1048යි 57යි 6. right. මෙතන මේ sheet එක ඉවරයි. ඔච්චර data අපි සාමාන්‍යයෙන් type කරන්නේ නැහැ නේ. right. සාමාන්‍යයෙන් recommend කරන්නේ ඔච්චර data දාන්න කියලා. එච්චර දැම්මොත් එහෙම ඔයාලට Excel එක open කරගන්න පැයක් විතර ඉන්න වෙනවා. අර සාමාන්‍යයෙන් කියන්නේ ඩබල් ක්ලික් කරලා ඒකක් බිලා ඉන්න පුළුවන් කියලා right ඔය වගේ ටයිම් එකක් යනවා මේක ඕපන් කරන්න. ඒ නිසා ඔච්චර data යන්නේ නැති නිසා මෙයාලා ලිමිට් කරලා තියෙන්නේ. but අලුත් versions වල option එකක් තියෙනවා සාමාන්‍යයෙන් ඔයා data enter කරගෙන යද්දී ඔයාලට තවත් ඕන වගේ නම් එයා auto expand කරනවා. පරණ versions වල ඒක තිබ්බේ නැහැ. අලුත් ඒවා වල මේ option එක තියෙනවා. දැන් මේක අන්තිම කියලා පෙන්නුවාට මේක logical end එකක් තමයි පෙන්වන්නේ. right. මෙතනට වෙනකන් ඔයාලට data දාන්න අවශ්‍යතාවයක් තිබ්බොත් එimhe එයා auto expand කරනවා. right. okay. home එකට යන්න right control home එක press කරාම home A1 එකට එනවා right okay so එතකොට දැන් cell address එක okay නේ cell address එක පුළුවන් ඊට පස්සේ formula bar එකෙන් පෙන්නන්නේ සාමාන්‍යයෙන් මෙතන මොනවා හරි type කරද්දී ඒකම තමයි formula bar එකෙත් වදින්නේ right උඩ formula bar එක බැලුවොත් එimhe formula bar එකේ තියෙන්නේ same එකනේ right එතකොට දැන් මෙතනින් right formula bar එක බැලුවොත් එහෙම අපි type කරපු එකම තමයි පෙන්වන්නේ. එහෙම නැතුව අපිට මොනවා හරි formulas use කරද්දී right actual answer එක මේ අපිට cell එකේ පෙන්නනවා but ඒ answer එක කොහොමද ආවේ කියන formula එක තමයි formula bar එකකින් පෙන්නන්නේ. right සාමාන්‍යයෙන් ඒක තමයි reason එක right so අපි formulas try කරද්දී ඔක බලමු right මම අර shift කරන එකත් කියලා දෙන්න කොහොමද formula එකට shift කරගන්නේ. ඒ කියන්නේ මේ අපේ work cell එක කොහොමද දැන් normal view එකේ තියෙන්නේ. එහෙම නැතුව formula view එකට කොහොමද shift කරගන්නේ ඊට පස්සේ normal view එකට ආයෙ කොහොමද මාර්ක් කරගන්නේ කියලා formula එක දාලා බලමු. right so ඊළඟට තියෙන්නේ අපේ spreadsheet එක. මේක අපි දන්නවනේ use කරලා තියෙන type කරන්න at least type කරලා හරි තියෙන්නේ right okay අන්තිමට තියෙනවා sheets expand කරන එක. ඒක මම කලින් කියලා දුන්නා කොහොමද expand කරන්නේ කියලා right ඔය plus icon එක press කරලා sheet එක ගත්තොත් එහෙම sheet එකට මෙහා පැත්තේ තියෙනවා පොඩි plus icon එකක්. ඒක ක්ලික් කරලා අපිට sheet එකක් add කරගෙන පුළුවන්. add කරගෙන යන sheet එකේ නම අපිට වෙනස් කරන්න පුළුවන්. ක්‍රම දෙකක් තියෙනවා. sheet එක අර sheet නම තියෙනවානේ. එතනින් right click කරලා rename option එකට ගිහිල්ලා කරන්නත් පුළුවන්. shortcut එකක් තියෙනවා. මෙතනින් double click කරා නම් rename එක enable වෙනවා. right. එතකොට අපි මේක custom sheet කියලා දානවා නම් rename කරගන්න පුළුවන්. right. ඔය clear ද? right. ඊළඟට ඔයාලට ඕන මේකට tab colors set කරන්නත් පුළුවන්. ඒ tabs ටික වෙන වෙනම බලා ගන්න ඕනේ නැහැ. tab colors ටික අපිට set කරගන්න පුළුවන් මෙතනින්. tab color right ඒ ටික නම් කරලා ඇතිනේ. okay tab color එකේ ප්‍රශ්නයක් තියෙනවද? tab එක select right click කරලා tab color එකට ගියාම color එක assign කරන්න පුළුවන්. right color එකේ තෝරන්නේ නම් අපිට more colors ගිහිල්ලා custom colors හදාගන්න පුළුවන්. ඉන්සල් තුනට යන්නේ නැහැ නෝ.
ඔන්න කලර් එකට ගිහිල්ලා කැමති කලර් එකක් මෙතන හදලා මේව කරගන්න පුළුවන්. කස්ටම් කලර් එකක්. right. නැත්නම් මෙතන ස්ටෑන්ඩඩ් කලර්ස් ටිකක් තියෙනවා. මෙතන සිලෙක්ට් කරගන්නත් පුළුවන්. right. සාමාන්‍ය සෙල් එකක් මෙහෙම සිලෙක්ට් කරද්දි right. ඒ සෙල් එකට උඩින් මම mouse cursor එක අරගෙන යද්දි පොඩ්ඩක් mouse cursor එක වෙනස් වෙනවා. right. දැන් සෙල් එකක් සිලෙක්ට් කරද්දි එකක් තියෙනවා. මේ corner එකට යද්දි එකක් තියෙනවා. මෙහෙම යද්දි වෙන එකක් තියෙනවා. right. so මේ ටිකට නම් ටිකක් කියනවා. දන්නවද කවුරුහරි? ඔය handles වලට names ටිකක් තියෙනවා. දන්නයි? right. සාමාන්‍ය මෙන්න මෙහෙම තියෙනවනේ මේකට අපි කියනවා select handle කියලා. අර hospital එකක වගේ නිකන් box එකක් තියෙනවා. right. select handle කියලා. right. මේකෙන් කරන්න පුළුවන් අපිට මේ වගේ cells අපිට select කරගෙන යන්න පුළුවන් select handle එක තියෙනවා. right. select handle. right. ඒකම අපිට type කරන්න select handle කියලා කියන්නේ. select handle. right. so select handle එකෙන් අපිට cell එකක් select කරගන්න පුළුවන්. right. දැන් cell එකක් select කරාම cell එකේ border එක පෙන්වනවානේ. border එකට යද්දි පොඩ්ඩක් වෙනස් වෙනවා. icon එක පොඩ්ඩක් වෙනස් වෙනවා. arrow එකත් එක්ක අර cross එකේ. right. මේ handle එකට අපි කියනවා move handle කියලා. move handle. right. so select handle ඊට පස්සේ move handle. right. ඊට පස්සේ දැන් cell එකක් select කරාට පස්සේ බලන්න මේ අයිනේ පොඩි box එකක් වෙන්න. projector එක නම් ඇත්තට clear නැහැ. right. සාමාන්‍ය excel use කරද්දී machine එකේ බලන්න පුළුවන්. right. අර corner එකේ පොඩි dot එකක් නැත්නම් පොඩි කොටුවක් වගේ පෙන්නනවා. right. එතනට ගියාම පොඩ්ඩක් icon එක වෙනස් වෙනවා. right. so ඒ icon එකට අපි කියන්නේ fill handle කියලා. right. ඔකට මේ නම් ටික දෙන්න හේතුවක් තියෙනවා. right. සාමාන්‍ය ඉස්සරහට දැන් training එකේ අද්දිත් මම කියනවා එකපාරටම මේ fill handle එක use කරන්න කියලා. right. ඒකට fill handle කියන්නේ මොකක්ද කියලා බල ඉන්න බෑ. right. දැන් handles ටික දන්නවා. fill handle, select handle, move handle. right. so එතකොට icons ටික මතක තියාගන්න. right. select handle කියන්නේ ඔන්න ඔය දැන් තියෙන icon එකට තමයි අපි select handle කියන්නේ. right. so select handle එකකින් පුළුවන් අපිට cell එකක් select කරගන්න. මෙන්න මේ cell එකට උඩින් click කරලා select කරන්න පුළුවන්. right. so icon එක පුළුවන් draw කරගන්න නිකන් අර hospital icon එක තියෙනවා. hospital. right. okay. ඊළඟට move handle එකට ගියොත් එහෙම move handle එක ගන්නවා නම් cell එකක් select කරලා cell එකේ border එකට යන්න. අර highlight කරලා තියෙන border එකට ගියාම handle එක වෙනස් වෙනවා. right. so ඔය handle එකට තමයි කියන්නේ move handle කියලා. right. so move handle එකෙන් මොකද්ද කරන්නේ? actually මෙන්න මෙහෙම data ටිකක් ඔයා type කරලා තිබ්බනම් right. ඔය data ටික ඔය cell එක ඔයාලට වෙන තැනකට move කරගන්න පුළුවන් මෙන්න මේ handle එක use කරලා. right. දැන් මෙතන මම type කරලා තියෙනවා data වගේක් move handle එකට ගිහිල්ලා click කරලා drag කරලා මේ cell එක මට ඕන තැනකට අරන් යන්න පුළුවන්. ඊළඟ එතනට drop කරාම මේ cell එක අතට move වෙනවා. right. ඒක තමයි move handle එකකින් කරන්නේ. right. හැබැයි ඒක හරියටම කරන්න ඕනේ border එකෙන් click කරන්න ඕනේ. select handle එක තියද්දී ඔයා click කරලා drag කරොත් එයා cells ටික select කරගෙන එනවා. right. move කරනවා නම් cell එක select කරා border එකට ගියා එතනින් click කරලා move කරගෙන යන්න. clearද? හරි. okay. ඊළඟට fill handle එකකින් කරන්නේ මේ data ටික අපිට ඕන තැනකට fill කරන්න. column wise, row wise අපිට fill කරගන්න පුළුවන් fill handle එක use කරලා. okay. මම ආයෙ පෙන්නන්නම්. right. fill handle එක use කරත් එහෙම දැන් මේම data වගේක් type කරලා තිබ්බනම් ඒ data ටිකම අපිට fill කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. right. ඒක නම් use කරලා ඇති. ගොඩක් වෙලාවට ඒක use වෙනවා. right. බලමු. so ඒකේ options ටිකක් තියෙනවා fill handle use කරන්න. use කරලා තියෙනවද automate කරන්න පුළුවන් සමහර ඒවා අපිට fill handle එක. මොන ඒවාද අපිට automate කරන්න පුළුවන්? දැන් සාමාන්‍ය numbering කරද්දී අපි මේක use කරනවා නේ. ඉලක්ක. ඒ කියන්නේ 1 2 කියලා pattern එකක් අපි කියනවා. right. මෙන්න මේ pattern එකට තමයි යන්නේ කියලා. fill කරන්නත් පුළුවන්.
ඊට පස්සේ මේ දැන් මෙහෙම සිටුේෂන් එකක් ගත්තොත් එහෙම මේ දෙක සිලෙක්ට් කරලා අපිට fill handle එකකින් drag කරද්දී එයා automatically එතන තියෙන pattern එක identify කරලා අනිත් ටික fill කරගෙන යනවා. right? දැන් අපිට ඕනේ මෙහෙම දාන්න පුළුවන්. 1 ඊට පස්සේ oops. ඊට පස්සේ මට 3 දාන්න පුළුවන් මෙතන. ඊට පස්සේ drag කරොත් see right? අපිට ඕනම pattern එකක් දෙන්න පුළුවන්. මට මෙහෙමත් දෙන්න පුළුවන්. CI 99 right? එතකොට මේකේ එකෙන් එක minus වෙන විදියට right? ඕනම pattern එකක් මෙයා support කරනවා numbers වලින් right? ඊළඟට අපිට තව common ඒවා තියෙනවා. දැන් month January February ඒකත් fill කරන්න පුළුවන්. ඒක නම් අපිට අර දෙකක් type කරන්න ඕනේ නැහැ. සාමාන්‍යයෙන් එකක් type කරලා drag කරපු ගමන් next photo එනවා. right? ඒක full type කරන්නත් පුළුවන්. January කියලා type කරලා drag කරන්න පුළුවන් right? ඒ වගේම week days අපි තමකෝ Monday Tuesday ඒ ටිකත් එනවා. right? ඔය ටික අපිට fill කරගන්න පුළුවන්. ඒ කියන්නේ මම දැන් තව එකක් column wise තමයි fill කරන්නේ. column wiseම fill කරන්න ඕනේ කියලා නැහැ. අපිට මේ පැත්තට යන්නත් පුළුවන්. height row එක fill කරගන්නත් පුළුවන්. ඔය fill handle එක use කරන විදිය තමයි තියෙන්නේ. right? okay. ඊට අමතරව right තව ඒවා තියෙනවා. ඒ ටික අපි session 2 එකේ බලමු. right? අපිට ඕන list එකක් දීලා ඒකත් auto fill කරන්න දෙන්න පුළුවන්. right? ඒකත් customize කරන්න පුළුවන්. right? okay. so fill handle idea එකක් ආවද use කරලා තියෙන සමහර විට use කරන්න ඇතිනේ. right? use කරලා ඇතිනේ 1 2 3 fill කරන්න එහෙම use කරලා තියෙන්නේ. okay. සාමාන්‍ය cell එකේ අපිට width and height එක adjust කරගන්න පුළුවන්. right? cell headings ටික තියෙනවානේ. දැන් column heading, row headings ටික තියෙනවානේ. right? එතනට ගිහිල්ලා දැන් අපි තමකෝ A1 එක අපි මේව කරනවා කියලා adjust කරනවා කියලා. එතකොට column width එක වැඩි කරනවා නම් right? මෙතන cell එකට ගියාට පස්සේ මෙතනත් handle දෙකක් එනවා. right? so මේ handle එකේ දැන් අර දෙපැත්තටම අර ඊතලයක් එන්නේ. arrows දෙකක් එන head එක select කරලා අපිට මේක drag කරලා resize කරගන්න පුළුවන්. right? row එකත් ඒ විදිහටම අපිට මේව resize කරගන්න පුළුවන්. right? ඔයාලට multiple rows මේව කරන්න ඕනේ නම් මෙන්න මේ අර කළු පාට arrow එකක් එනවනේ. ඒකෙන් කරන්නේ full column එකම full row එකම select කරලා. right? අපිට ඕන row set එකම select කරලා එකක් adjust කරන්න පුළුවන්. එකක් adjust කරාම අපි select කරලා තියෙන හැම row එකේම ඒ ගානටම එයා height එක adjust කරලා දෙනවා. right? so width එකද ඒ වැඩේම කරන්න පුළුවන් අපිට. මේක select කරා. ඊට පස්සේ එකක width එක හදනවා. හදද්දී අනිත් ටික automatically හදනවා. right? so ඒකත් කරගන්න පුළුවන්. ඒක තව option එකක් තියෙනවා. අපි මෙතන formatting කරන්නත් පුළුවන්. ඒක මම කියලා දෙන්නම්. data ටිකක් දාලා බලමු. right? okay. so තව පොඩි shortcut එකක් තියෙනවා. right? දැන් අපි හිතමුකෝ මේම row එකක් select කරනවා නැත්නම් මෙහෙම column එකක් select කරනවා කියලා. right? මේක අපිට keyboard එකකින් කරන්නත් පුළුවන්. right? shift එකත් එක්ක shift key එකත් එක්ක space එක press කරලා බලන්න. කොහේරි cell එකක් select කරලා shift space bar අර ලොකු cell එකක් select කරලා shift space එක press කරාම එයා full row එකම highlight කරනවා. right? ඒ වගේම full column එකක් අපිට select කරගන්න ඕනේ නම් right? column එකක් select කරන්න control එකත් එක්ක space එක press කරන්න. control key එකත් එක්ක space එක press කරාම full column එකම select වෙනවා.